යෝ යෝ මොකෝ වෙන්නේ? ලොකුඩා back to the game සුද්දා. ඔන්න ආයෙත් ආවා සුපිරිම සුපිරි අලුත් ඉවෙන්ට් එකක් අරන් මචං. මෙන්න ගරීනා එක අපිට අලුතෙන් ඉවෙන්ට් එකක් දීලා තියෙනවා. අපිට අලුතෙන්ම මොකෝ ස්ටෝර් එකක් ඇවිල්ලා තියෙනවා. සුපිරිම සුපිරි ෆිස්ට් ස්කින් දෙකක් තමයි මේකේ තියෙන්නේ. අපි යමු වැඩි කතාවක් නැතුව ඒක බලන්න. ඊට කලින් මට තියෙනවා ඩයමන්ඩ් වගයක් ක්ලේම් කරගන්න පොඩ්ඩක් ඉන්න. ඒක ක්ලේම් කරගෙන හරි අපි දැන් යමු මචං අලුතෙන්ම මොකෝ ස්ටෝර් එකට. මෙන්න මේ විදිහට තමයි අපිට ඉන්ටර්ෆේස් එකෙන් පේන්නේ මොකෝ ස්ටෝර් එක මචං. සුපිරිම සුපිරි පරණ ෆිස්ට් ස්කින් දෙකක්ම දීලා තියෙනවා. මේක එහෙමනම් පට්ටම ජාති ෆිස්ට් ස්කින් එක ඔයාලට පේනවා මචං. මරුම මරු ඒක හරිද? ඒක තමයි ඉතින් මගේ චොයිස් එක මචං හරිද? මේකත් පට්ටම සුපිරි එකක් මචං. අර තනිකර නිකන් පවර් එකකින් මචං අඟුරු කෑලි වගේ ඒවා වටේ කැරකෙන ඒකත් පට්ටම සුපිරි ෆිස්ට් ස්කින් එක. මම මේ දෙකෙන් ඉතින් අරක තමයි ගන්න මචං ආසාව තියෙන්නේ මචං හරිද? මේකත් සුපිරි. ඊට පස්සේ අපිට තියලා තියෙනවා මෙන්න මේ කිට් එක මචං. මේ කිට් එක රිටර්න් කරලා තියෙනවා. ඒක මරු මචං හරිද? ඒක සුපිරිම කිට් එකක්. ඒකේ බං අර මාස් එක එහෙම පට්ටම ජාති බං. අර මාස් එක එහෙම සුපිරි අර පේනවනේ. ඒක නිකන් සුපිරි මේ කිට් එක හරිද? ඊට පස්සේ අපිට දීලා තියෙනවා මචං මේ මොකද්ද අනිත් කිට් එක ඔයාලට පෙන්නන්නම්. අනිත් කිට් එක ඔයාලට තියෙනවා මචං. ඒ කිට් එකත් අවුලක් නෑ, නෝමල් කිට් එකක් මචං. ඒකත් පරණ කිට් එකක් මං හිතන්නේ. මං හරි නම් හරි කියන්නේ නැත්තම් නෑ කියන්නේ. මේ වගේ දීලා තියෙනවා මචං. ෆාමස් එකට එකක් දීලා තියෙනවා. ඊට පස්සේ දීලා තියෙනවා මෙන්න මේ M79 ගන් එකට ස්කින් එක. ඒත් සුපිරි. ඇත්තට මචං මොකක් ගන්නද කියලා මට තේරෙන්නෙත් නෑ බං. මේකත් සුපිරි අරකත් සුපිරි. ඔළුව කැරකෙනවා මචං මොකක් ගන්නද කියලා. මම ඉතින් මචං මෙන්න මේ කොළ පාට ස්කින් එක පරණ ස්කින් එක අරගෙන මෙන්න මේකේ තියෙනවා මචං අම්මට සිරි කටාන ස්කින් එකක් තියෙන ඒකත් සුපිරි. ඊට පස්සේ දීලා තියෙනවා මචං කෙලින්ම ස්කේට් බෝඩ් එකක් දීලා තියෙනවා. ආයෙත් දීලා තියෙනවා බැක්පැක් එකක් ඔයාලට පේනවා දීලා තියෙනවා. බැක්පැක් එකත් අවුලක් නෑ ඉතින් සුපිරි. ආයෙත් දීලා තියෙනවා ලූට් බොක්ස් එක. අනිත් දෙක නම් ඕන මචං හරිද? ඒවත් අවුලක් නෑ මචං. අර බැට් එකකුයි ආයෙ කාර් ස්කින් එකකුයි දීලා තියෙනවා. හරිද? සෝ ඉතින් මම මචං මේ ඕනර් එකක් දාලා පොඩ්ඩක් බැලුවා බං පොඩි නිකන් අර ට්‍රික් එකක් වගේ ගන්න පුළුවන්ද කියලා නේ. ඒක එන්නේ නැති වෙයි කියලා මචං. ඒ වුණාට කරුමේට ඒකත් එනවා මචං. ඔය පේනවනේ ඕනර් තිබ්බට ඒකත් එනවා මචං. හරිද? ඒ හින්දා එහෙම ගොන් ආතල් ගන්න එපා මචං. අර කටාන එක දාලා කට්ටිය ගන්න. හරිද? මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ මචං. මේකේ ඩීටේල්ස් පැත්තට ගියොත් ඉතින් මචං ඩයමන්ඩ් 9 ඉඳලා දන්නවනේ 19 99 29 ඊට පස්සේ 59 69 119 ඔහොම 399 සහ 599 එහෙම යන්නේ මචං. හරිද? සෝ ඉතින් ගන්න අය ගන්න මචං. මේක ස්පින් වීඩියෝ එකකුත් මං ගේන්නම්. අර පරණ ස්කින් එක ගන්න හැමෝම එහෙනම් මං ගියා බායි යාළුවනේ.